බිස්නස් අයිඩියා YouTube channel එකට අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලට බිස්නස් අයිඩියා YouTube channel එකේ අරගෙන ආවිලා තියෙන තාමත් ලංකාවේ කවුරුවත් ආරම්භ කරලා නැති සුපිරිම ව්‍යාපාර අදහසක් ගැන කියලා දෙන්න. ඔයා මේ ව්‍යාපාරය ආරම්භ කරොත් ඔයාට අනිවාර්යෙන් මාසෙකට ලක්ෂයකට වැඩි ඉන්කම් එකකට යන්න පුළුවන් කියලා මම විශ්වාසයක් ඇතුළට කියනවා. ඔයාලට මම කියලා දෙන්නම් දැන් මේ ව්‍යාපාරය මොකද්ද? අපි මේ ව්‍යාපාරය ආරම්භ කරන්නේ කොහොමද? මේකට අවශ්‍ය යන්ත්‍රෝපකරණ මිලදී ගන්නේ කොහොමද? අපිට අවශ්‍ය වෙළඳපොළවල් සොයාගන්නේ කොහොමද? යන හැමදේම මම ඔයාලට කියනවා. අනිවාර්යෙන් වීඩියෝ එක මුලින් ඉඳන් අවසාන තෙක් බලන්න. මම ඔයාලට මේ කියන හැමදේම වැදගත් වෙන්න පුළුවන්. මේ ව්‍යාපාරික අදහස් තමයි අයිස්ක්‍රීම් රෝල් නිෂ්පාදනය කරන ව්‍යාපාරය. ඇත්තටම මේ ව්‍යාපාරය අද වෙන විට ලංකාවේ කවුරුත් තාමත් ආරම්භ කරලා නැහැ. ඔයාලා ආරම්භ කළොත් ඔයාලට ලොකු ඉන්කම් එකක් ගන්න පුළුවන් මේ ව්‍යාපාරයෙන්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ අයිස්ක්‍රීම් රෝල් නිෂ්පාදනය කරලා අපි ඉන්කම් එකක් ගන්න කොහොමද කියලා. ඔයා මේ අයිස්ක්‍රීම් රෝල් කප් එකක් රුපියල් 100 ගානේ අලෙවි කරොත් ඔයා දිනකට 100 දෙනෙකුට මේක අලෙවි කරොත් ඔයාට රුපියල් 10000ක ඉන්කම් එකක් ගන්න පුළුවන් එක දිනකට. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ අයිස්ක්‍රීම් රෝල් අපි අලෙවි කරන්නේ කොහොමද කියලා. ඇත්තට මේ අයිස්ක්‍රීම් රෝල් කියන දේ පොඩි ළමයි ඉතාමත් කැමති නිෂ්පාදනයක්. ඒ වගේම ලොකු පොඩි වෙනසක් නැහැ. හැමෝම කැමති මේ වගේ දේවල් ආකර්ෂණීය විදිහට නිර්මාණය කරලා අපි විකුණුවොත් මිලදී ගන්නවා. ඔයා මේ අයිස්ක්‍රීම් රෝල් නිෂ්පාදනය කරලා ඔයාට අලෙවි කරන්න පුළුවන් ස්ථාන තමයි චිල්ඩ්‍රන් පාක්. එහෙම නැත්නම් ළමයි සෙල්ලම් කරන පාර්කයක් ළඟ අලෙවි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉස්කෝලයක් ළඟ. ඒ වගේ නැත්නම් බීච් එක ළඟ ඔයා මේ අලෙවි කරොත් අනිවාර්යෙන් ඔයාට මේක ගොඩක් අලෙවිය වැඩි කරගන්න පුළුවන්. මේ අයිස්ක්‍රීම් රෝල් එකක් ඔයාට විනාඩි 5ක් වගේ ඇතුළත සකස් කරගන්න පුළුවන්. මේක ඔයාට විවිධ විදිහට සකස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ලංකාවේ තියෙන පළතුරු භාවිත කරලා, කිරි වර්ග භාවිත කරලා, බීම වර්ග භාවිත කරලා වගේ දේවල් භාවිත කරලා ඔයාට මේක නිෂ්පාදනය කරන්න පුළුවන්. දැන් මම ඔයාලට කියන්න යන්නේ මේ අයිස්ක්‍රීම් රෝල් අපි නිෂ්පාදනය කරන්නේ කොහොමද කියලා. ඔයාලට මේක නිෂ්පාදනය කරන්න මැෂින් එකක් තියෙනවා. මේ මැෂින් එක ඔයා ඉස්සෙල්ලාම මුලදී මිලදී ගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට මේ හැමදේම කරන්න පුළුවන් වෙන්නේ. ඔයා මේ ව්‍යාපාරය ආරම්භ කරන අදහසක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට ටිකක් ලොකු මුදලක් ආයෝජනයක් කරන්න වෙනවා. හේතුව තමයි මේ මැෂින් එක මිලදී ගන්න. නමුත් ඔයාට මේ මැෂින් එකට අපි දාන වියදම ඔයාට මාසයක් ඇතුළත කවර් කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට කියන්නම් මේ අවශ්‍ය යන්ත්‍ර උපකරණ අපි මිලදී ගන්න කොහොමද කියලා. ඔයාට පුළුවන් Alibaba වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔන්ලයින් ඔයාට මේක ඕඩර්ස් කරන්න. මම දන්න විදිහට නම් තාමත් මේ මැෂින් එක ලංකාවේ තාම මිලදී ගන්න ස්ථානයක් නැහැ. ඔයාටත් මේක මිලදී ගන්නවා නම් Alibaba වෙබ්සයිට් එකට ගිහිල්ලා තමයි මේක මිලදී ගන්න වෙන්නේ. සාමාන්‍යයෙන් 98000ක වගේ මුදලක් වැය වෙනවා මේක මිලදී ගන්න. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකකින් යම්කිසි අයිඩියා එකක් ගන්න ඇති කියලා. channel එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, යාළුවන්ට බාන්න share කරන්න. සියලු දෙනාටම සුබ දවසක්.